Good evening පුතා. අද උගන්වන්නේ කුං ෆු මාර්ෂල් ආර්ට් එකේ තියෙන බේසික් රෝලින් ටෙක්නික් තුන. මේකේ පළවෙනි එකේ එනවා සයිඩ් රෝල්, දෙක ෆෝවර්ඩ් රෝල්, තුන head forward roll. Side roll, forward roll and head forward roll. Ready? අපි එක එක බලමු once again කොහොමද කරන්නේ කියලා. Okay. මෙන්න පුතා සයිඩ් රෝල් එක. සයිඩ් රෝල් එකක් ගහද්දි මෙන්න මේ බෝ ඇරෝ ස්ටාන්ස් එකට, වර්කින් ස්ටාන්ස් එකට එන්න ඕන. ඊට පස්සේ මේ දකුණු අත මෙතනින් තියලා මේ විදිහට රෝල් වෙන්නේ. බලාගන්න මේ නැගිටින්නේ. Okay. Ready. Now, second one. Forward roll. Forward roll එකක් ගහනකොට පුතා මේ විදිහට කෙලින් ඉඳලා මෙහෙම පොඩ වාඩි වෙනවා ඈ. මේක කරද්දි ස්පීඩ්. Okay. බලාගන්න. Ready. Now third one. මේක පුතා head forward roll. මං චුට්ටක් හෙමීට කරලා පෙන්නන්න බලා ගන්න. Okay, ready. මේ විදිහට කෙලින් ඉඳලා මෙහෙම පාත් වෙන්න. මෙහෙම පාත් වෙලා දෙඅත් මෙහෙම තියාගෙන මේ head forward roll මේ ඔළුව බිම හිටින්න ඕන. Okay.